පුරුදු මූණුත් තියෙන. ඒකට දැන්ට සතිය කියන එක අවබෝධ කරගෙන ඉන්නේ ඒ අවබෝධ කරපු ඇත්තන්ට මේකෙන් ඔපයක් වැටෙන්න ඕනේ. මේකෙන් අලුත් අර්ථකතන එන්න ඕනේ. ආ නිය අදහසින් තමයි මම මේ ශරුවචන් වහන්සේ විසින් බොහෝමත්ම වැදගත් විදියට සූත්‍ර දේශනාව කරන්න කලින් ආනිසංස පාඨ හතකින් වර්ණනා කරපු මේ සතිපට්ඨාන සූත්‍රයේ ආරම්භක පාඨ ඉදිරියෙන් තිබේ. ඒක අදටත් ඒ වාග්යෙම ඉතාමත්ම වැදගත් කතියක් වෙන්නවා. ඉතින් ඒ නිසා අපි මේ සූත්‍ර පාඨයේ තියෙන සරල සිංහල අර්ථය මතු කෙරුවොත් මහණෙනි මේ හිත පිරිසුදු කරා. නැත්නම් සත්‍යාගයේ පිරිසුදු භාවයේ පිණිසත් දුක් දෝමනස්ස නැති කිරීම පිණිසත් ශෝක පරිදේව නැති කිරීම පිණිසත් මාර්ගය අවබෝධ කර ගැනීම පිණිසත් නිවන සාක්ෂාත් කර ගැනීම පිණිසත් කියන මේ හතක් ආනිසංස සඳහා ඒකායන මාර්ගයත් එකම මාර්ගයයි තියෙන්නේ වෙන ක්‍රමයක් නැහැ. ඉතින් ඒ මොකද්ද කියලා අරිට උප කරලා ආඩම්බර කරලා සර්වචන සිද්ධිපත් කරලා කතම චත්තාරෝ සතිපට්ඨාන මානිමේ සතර සතිපට්ඨාන තමයි මේ සත්‍යයේ පිරිසිදු භාවයේ පිංස කටයුතු කරන්නේ. මේ සතර සතිපට්ඨානේ තමයි දුක් දුම්නස්. දුක් දුම්නස් කියලා කියන්නේ කයට දැනෙන වේදනා සහ හිතට දැනෙන වේදනා. දුක්ඛ කියලා කියන්නේ කායික වේදනා. දුම්නස් කියලා කියන්නේ හිතට දැනෙන වේදනා. ශෝක පරිද්දව ඒ දුක් අනුව ලැබෙන අපි ශෝක කරන වෙලාවල් තියෙනවා. පරිද්දව කියලා කියන්නේ විලාප නගන. කියාපාන. පපුව අද් දෙක ගහගනිමින් කොණ්ඩේ කඩා දාගනිමි අඬනෝ ඒ පරිදේව කියලා කියන එකට ඒක නැති කිරීම පිණිසත් ශෝක පරිද්වාන සමතික්කමයි ඥායස අධිගමයි කටයුතු සත්‍යයේ විසුද්ධිය දුක් දුම්නස් නැති කිරීම ශෝක පරිද්වේ නැති කිරීමේ ඥාය පිට ක්‍රමසා විදි කියලා අද පාවිච්චි කරන්නේ ක්‍රමසා විදියත් අවසානයේ දැන් අපිට සමාඩ හිතා ගන්නවත් බැරි වෙන්න පුළුවන්. නමුත් අපි අවසානයේ බලාපොරොත්තු වෙන නිවනත්, කියන්නේ සම්පූර්ණ නිවියෑමටත් ඒකායන මාර්ගයක් තියෙනවා. අනේ ඒකායන මාර්ගේ මොකද්ද මේ සතර සතිපට්ඨාන? ඉතින් මේ සතර සතිපට්ඨානය කියන මේ මූලික පදේ තමයි අපි මේ ධර්මදේශන අවස්ථාවේ විස්තර කරගන්න හදාගන්නේ. මේ සතර සතිපට්ඨාන කියන්නේ හතර කියලා කියන තුනට එකක් එකතු කරපුවාම ගන්න, පහෙන් එකක් අඩු කරපුවාම ගන්න හතර. ඊට පස්සේ වැදගත්ම වචන තමයි සතිපට්ඨාන. මේ සතිපට්ඨාන කියන වචනය විශේෂම තේරවාදී සිංහල බෞද්ධ අතර මම ගෞරව සම්ප්‍රයුක්ත වචනයක්. අද පොලිස්පතිතුමා කතාවේදී මතක් කරා අපි පිරුවාණ පොත් වහන්සේ, ජාතක පොත් වහන්සේ කියලා අපි මේ පොත්වලට බොහොම ගෞරව කරනවා. මම නවසීලන්තේ ගිහිල්ලා ඒ දවස් 10ක වගේ භාවනා කරාට පස්සේ මතක් කරා මේ ධම්මජීව ස්වාමීන් වහන්සේ මේ දවස් 10 අපට උගන්වපු දේවල් අනුව මට කියන්න පුළුවන් වෙන්නේ අපි මෙතෙක් කල දැනගෙන හිටියේ පිරුවාණ පොත් වහන්සේයි ජාතක පොත් වහන්සේයි දැන් ඉස්සරහට සතිපට්ඨාන පොත් වහන්සේත් කියන්න වෙයි කියලා. ඒක තමයි ඇත්තටම පොත් වහන්සේ කියන්න වටන දේ. ඒක අපේ ලයිස්තුවේ නැහැ. මේ ඉස්සරහට අපිට සතිපට්ඨාන පොත් වහන්සේත් කියන්න වෙනවා. අපි සාදරයෙන් බාර ගන්න අපි මෙතෙක් කල දැනගෙන හිට දේත් එක බලනකොට මේ ඒකායන වූ මේ සතිය දන්නේ නැතුව අපි ඉබ්බාගතයන්. අපි නන්නත්තරයි. ඒ නිසා යම් කිසි කෙනෙක් කියනනම් අද ලංකාවේ නැත්නම් ශාසනයෙහි යම් විදිහක ප්‍රතිපත්ති කරුක ගතියක් එල්ලයක් ඇතිව යන ගතියක් ඒ වගේම අදිමොක්කයක් පෙරදක්මක් ඇති යන ගමනක් ඉන්න මොකක්වත් නිශාන වේ සතිය නිසා මේකට ගැම්ම ගන්න තමයි වෙසක් මේ බුද්ධ ජයන්තිය ඉඳලා පාර හදාගෙන තාර දාගෙන හදාගෙන ආවේ මේ අපිට පාර හදලා දෙන්න. නිසා ඒ සඳහා මේ මුල් වෙච්චි කොටස් කාර්යෝ අනන්තය ප්‍රමාණයි. නමුත් අපි අද ඉන්නවා ඒකේ මල්පල නෙල්ලන වෙලාවක මේ හදපු හැම දෙයකින්ම හැම ඩාඩිය බින්දුවකින්ම හැම වැය කරපු සතේකින්ම අද අපේ પરම්පරාවට ඇවිල්ලා තිනවා
මේ සතියේ තියෙන වටිනාකම නොදන්න කෙනා අනාතයි දන්න කෙනා සනාතයි නොදන්න කෙනා අසරණයි දන්න කෙනා සරණයි ඒ තියෙද්දි ඇමරිකන් විද්‍යාඥයෝ අහනවා මේ තරම් නොමිලි ලබා දෙන සියල්ලටම උත්තර දෙන නැත්තම් කියන ඒකායන වූ මේ සතියේදී ඇයි මෙච්චර පොඩි පිරිසක් විතරක් ඒක කරන්න කියන එක නම් මොන තාලින්වත් හිතාගන්න බෑ කියලා මේ නිකම් දෙන සතියේදී කොයි එකටත් උත්තර දෙන මේ සතියේදී ලෝක ජනතාවගේ ලාංකිකයෝ ගැන කිව්වයි කියලා වෙනසක් නැහැ ලෝක ජනතාවගේ මෙයයි මාර්ගය කියලා මේක ඒකායන මාර්ගය කියලා ඇයි පිළිගන්නේ නැත්තේ කියන එකට මට පරීක්ෂණයක් සැලසුම් කරන්න බෑ කියලා. ඉතින් ආ කියන සමහර ජම්මගතියක් වෙන්නද කියලා. ඒ ඇමරිකන් මනසට ජම්මගතිය කියලා එකක් නැහැ නේ. ඒගොල්ලෝ කියන්නේ RNA DNA වල එහෙම නැත්නම් ජානගත ගතියක් වෙන්නද කියලා. ඉතින් අපි පැත්තෙන් කියන්න බලන කර්ම ශක්තියක් කියලා. කොච්චර කිව්වත් මේක ඒකායන මාර්ගයක් කියලා මේ සතුවචන වාස්සේ මේ දේශනා කරපු එක කිව්වට ඒක ඇල ඇහෙන්නේම නැහැ. ඇහෙනවා ඊට වැඩිය අනික් විසිතුරු කතා ඒවට යෙදිලා ගත කරනවා. ඒව නරක නිසා නෙවෙයි මම මේ කියන්නේ. නමුත් මේක ඒකායන මාර්ගයේ බව නැත්නම් යුනිෆයින් තියරි එක. අපිට තියෙන සෑම ප්‍රශ්නෙටම උත්තරය කියලා කියන එක බාරගන්නේ අපි කරන්න තියෙන දේවල් කරලා නන්නත්තර වෙලා හොම්බෙන් ගිය දවසට තමයි මේක බාරගන්නේ. ඒ තමයි කර්ම ශක්තිය කියන්නේ. මේක වළක්වන්න බෑ. ඒකේ ප්‍රශ්නෙකුත් නැහැ. පුළුවන් නම් මම මේ දේශනාවදී මතක් කරලා දෙන්න අපි කොච්චර වැරදි කළාද කියලා. අපි අදින් කොච්චර මේ වචනයට අගෞරව වෙලා තිබුණාද? අපි මේ විරුද්ධව ගියත් කවදාක සතිය අපි කරේ විරුද්ධව බලන්නෙත් නැහැ. පටන් ගත්ත දවසින් ඉඳලා දිග්ගටෝම සාන්තිය සලසනවා. ඒ මොකද සතිය කියන්නේ අනාත්ම ධර්මයක්. අපි මෙතෙක් කල මේ සතිය තියේදී වටවලල්ලේ විද්දා. ඒකට සතිය කවදාකත් අපි ගැන එහෙම අමනාපයෙන් බලන්නේ නැහැ. කවදා හෝ කොතනකදී හෝ කොයි වෙලාවක හෝ මේ සතියට සාදර වෙන්න විකී ගම පුදුමාකාර විදිහට සත්‍ය සිනාසිසි ඉදිරියට එන්න පටන් ගන්නවා. ඉතින් ඒක නිසා මේ සති පාසලේදී අපිට මේ ප්‍රශ්නේ මුණ දෙන්න වෙනවා. ඒ මොකද මේ සතියේ ආරම්භක ශේෂය පළවෙනිම මූණවරට කියන්නේ සති මාත්‍රාව කියලා. යාන්තම් සතිය, හුදු සතිය. මෙන්න මේ හුදු සතිය කරන්ඩ දාන සීල දෙක කරලා භවනාක් වශයෙන් කරන්න ඕනේද හුදු සතියෙන් පටන්ගෙන දාන සීල වලට යන්න පුළුවන්ද කියලා හුදු සතියෙන් පටන්ගෙන ඒ අනුව ඒකේ නයි ඉස්සරහට තිබුණට දානපතියෙක් වෙයි ප්‍රතිනියක් වෙයි තිබුණටදී සීලවන්ත වෙයි ලැජ්ජකරු බය තියෙන කෙනෙක් වෙයි ඉන්ද්‍රිය සංවරෙක් වෙයි කෙනෙක් වෙයිද එහෙම නැත්නම් හෙලෙන් කලින් කෙනෙක් දාන දීලා සිල්වන්ත වෙලා පස්සේ සතිය වඩන්න ඕනද කියලා ගත්තොත් සම්පූර්ණ 50ට 50 පුරස්පරස් වෙලා තියෙනවා. බෞද්ධයා සදාචාරය ඉස්සර කරගෙන යන සම්ප්‍රදාන කුල බෞද්ධයා කියනවා මේ සතිය වඩන්න ඉස්සර වෙලා එයා දන් දීලා සිල් රැකලා පේ වෙලා ලෑස්තිලා ඉන්න ඕනේ. ඉතින් ඒ නිසා කාගෙන් හරි කිව්වොත් එහෙම සතිපට්ඨානෙ වඩන්න එන්න කියලා අනිේ පිස්සු කතා කරනවාද අපි තාම සතුන් මරමින් ඉන්නේ අමුදරුවන් රකිමින් ඉන්නේ පව් කරමින් ඉන්නේ අනේ පව්ල රකින්නකොට අපිට මොන භාවනාවද කියලා. මමත් එහෙම්ම කිව්වා 1977. ඊට පස්සේ මට මේ ටොක් ඇන්නේ අබෞද්ධෙක්. මට මේක කියලා දුන්නේ අබෞද්ධෙක් කිව්වට මට සමා වෙන්න ඕනේ. ඕස්ට්‍රේලියානු ජාතික හාමුදුරු කෙනෙක්. සුදු හාමුදුරු කෙනෙක්. එසිකවම උඹ කෙලින්ම උඹ දන්නවනේ පව්කාරයයි කියලා. ප්‍රශ්නයක් නැහැ. ওই වයසේ ඉන්න කවුරුත් ඔහොම තමයි. නමුත් මම ආරාධනා කරනවා ඒ පවුගෙන පැත්තක තියලා හතිය වඩන්න උඹට වෙන්නේ මොකද්ද කියලා බලපන් කියලා. අවුරුදු 8ක් විතර මං වාද කරයි ස්වාමීන් වහන්සේත් එක්ක. බෑ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ පිටකම් කාර්යයක් ඔබ වහන්සේ අබෞද්ධෙක් මම ඇවිල්ලා සිංහල බෞද්ධෙක් අපිට කියලා තියෙන්නේ දන් දීලා සීල් රැකලා ඒක සුදුස්සෙක් වෙලා සතිය වඩන්න ඕනේ. ඒ හැමදෙකම කමන්නේ උඹට ඕටි වැඩි හොලමල වුණත් කටපූච්චානව කිව්වත් මම ඔබට ආසාදරව ආරාධනා කරනවා. සතිය වඩන්න පටන් ගනින් කිය. ඊට පස්සේ ඒ ශාන්තිගේ මාව ගෙනියමින් කඳුනාගමින් පන්සල් යමින් ඇවිදිමින් මට කියලා දුන්නා මේ සතිය කියන්නේ මේකයි කියලා. මට පුදුම ප්‍රතික්ෂේපයක් තිබුණා. මම මෙහෙම සූදානමක් නැතුව මට මේක උයලම භාවනාව කරන්න පුළුවන්ද කියලා. ඒ ශාන්තිගේ තීනාර මම විතර එකම ගෝලයා. නිසා කියලා දුන්න නිසා, සුවදකම නිසා, මට වාදෙට ඉඩ දුන්න නිසා මම තහන ප්‍රශ්න ඇඹුල් ප්‍රශ්නයි අහන්නේ.
උත්තර දීපු නිසා පසු කාලෙක ඒ ස්වාමීන් වහන්සේ සෙනගක් ඉස්සරහ කිව්වා මම මහන්සි වෙච්ච එක නයින් හැදුනේ මේ මනුස්සය විතරයි කියලා. මම විශාල පිරිසකට කියලා දුන්නා මෙයාගේ විතරයි ඒ ඉදිරි ගමනක් පේන්න තියෙන කියලා. ඉතින් මං කිව්වා මේ එහෙම ඔබ වහන්සේ සෙනග ඉස්සරහ කියනට මාත් මොනවාරි කියන්න එපායි. මට හම්බෙච්ච කට්ටියගේ හොඳම ගුරුන්නාන්තේ ඔබ වහන්සේ කියලා කියන්නම් කියලා. එයා කියනකොට මම හොඳම ගෝලියයි කියලා ඉතින් මොනවාරි මමත් දෙන්න එපායි. මොකද මාත් කියන්නම් සාන්ත නැහැ නෑ උඹෙන් ওই නම්බු කරා ගන්න නෙමෙයි මම මේ කතා කරන්න කියලා මයිත් එක්ක උරුට්ටුවට ආවා. කෙසේ නමුත් මම මේ කියන්නේ අද ඉන්න බෞද්ධ විශේෂයෙන්ම මේ සතිය වඩන්න මොකද්ද මූලික සුදුසුකම කියලා අහනවා. ඒ මොකද බෞද්ධයට කියලා තියෙනවා සරුවච්චන් වහන්සේ මේ සතිපට්ඨාන වැඩිෙත් වැඩිම අවුරුදු 7යි එක්ක රහත් වෙන එක සෝවන්න. ඒක නිසා අඩුම දවස් 7යි එක්ක රහත් වෙන එක සෝවන්න කියලා. බෝධිරාජ සූත්‍රය සඳහන් කරන උදී හරියට කාරණාව දැනගත්තොත් හැන්ද වෙනකොට රහත් වෙනවා කියලා. ඉතින් එහෙමනම් මේක දැන ගැනීමට සහ මේක පටන් ගැනීමට අවශ්‍ය මූලික සුදුසුකම මොකක්ද? සතිමත් වීමට අවශ්‍ය මූලික සුදුසුකම මොකක්ද කියන එක අපි අවාසියට හිතන්නේ. සිංහල බෞද්ධය පැහැදිලිවම අවාසියට හිතන්නේ. අරියාදුවට හිතලා තියෙනවා. අපිට තාම සුදුසුකම් නැහැ. අපි මෛත්‍රී බුදුහාමුදුරුවෝ ආවට පස්සේ ඒ ඉස්කෝලේ දැන් මොන්ටිසෝරි මේක ඉගෙනගන්නේ ඊට පස්සේ ඉස්කෝලේ පාස් වෙන්නේ ඊගාව බුද්ධ ශාසනය කියලා. මේ සත්‍යයට දීලා තියෙන දා වචනයක් කියනවනේ සමාන වචනයක් අප්‍රමාදේ කියලා. අද කරන්නේම ප්‍රමාද ප්‍රතිපත්තිය. දැන් කළ යුතු දේ දැන් කරන්න නැතුව මෙතන කළ යුතු දේ මෙතන කරන්න නැතුව පස්ස කරන්නයි හොඳට කරන්නයි නානා ප්‍රකාර සමීකරණ හදාගෙන අපි ඉදිරියට යන්න ආදලේ ඔක්කොගම තියෙන්නේ බුබ්බඩ කුසීත කම්මැලි බද්බූස ගතිය විතරයි. එන මොකක්වත් වෙන්නේ නැහැ. කරනවා දැන් කරතයි. ඒ නිසා එවැනි අර්ථකථනයක් තුළ සතිය කියන්නේ මොකද්ද කියලා අපි පොතේ බැලුවට අටුවාවේ බැලුවට විස්තරයක් නැහැ. ඒ මොකද මාත් සති මාත්‍රාව කියන එක මෙයා පටන් අර ගන්නකොට සතිය කියන එකට අත්පොත් තියෙනකොට මුල පුරනකොට කොහොමද අපි සතිය කියන එක දැනගන්නේ කියලා. ඉතින් ඒ සඳහා ඔය අප්‍රමාද කියන වචනේ අපි අර්ථකථනයේ අර්ථ ඡායාවක් විදිහට පාවිච්චි කරනවා ප්‍රමාණ වේකල යුත්ති කිරීම කියලා. එහෙම නැත්නම් සත්‍යයට අපි කියනවා සිහිය කියන එක පෙරකලපු දෙයක් අහනකොට මතක තියෙන ගතිය ඒක පොඩි ළමයිගේ ඉස්කෝලේ යන අම්මෙන්ට ලොකු වටින ගතිය. ඊට වැඩිය විප්ලවීය අර්ථයක් තමයි මේ සතිය කියවෙන මේ මම දැන් මෙතන කියන එක. යම් දෙයක් කරදී යම් තැනක ඉඳද්දී මම දැන් මෙතන ඉන්නවා කියලා දැනෙන එක දැනගන්න එක සතිය කියලා කිව්වොත් කල්පනා කරලා බැලුවොත් අපි භාවනාව සඳහාම කියලා අතක් උඩ කතක් තියාන සිල් අරගෙන ඇස් දෙක වහගෙන බලන හිටියත් මේ පැයක් ඇතුළත කාලේ ඉඳගෙන ඉඳද්දී මෙතන පිහිත තියෙන කොච්චර පොඩ්ඩද දැන් හිත තියෙන කොච්චර පොඩ්ඩද මං පිළිබඳව හිත තියෙන කොච්චර පොඩ්ඩද හිත සම්පූර්ණයෙන්ම අතීතනාගතේ නැත්නම් කවුරු හරි ගැන කොතන හරි ගැන හිතමින් ඉන්නවා. ඉතින් ඒකෙත් තමයි ලස්සනක් තියෙනවා. ඒකෙත් තියෙන වටනකම තියෙනවා. ඒ යතින් හිත මම දැන් මෙතෙන්ද ගන්න උත්සාහ කරන කෙනෙක් හිත දැම්මේ නැහැ මෙතන. මෙතනත් නැහැ දැනුත් නැහැ මංගරත් නැහැ. තියෙන්නේ පිටයි කියන අතින් අපි ඔක්කොම සමානයි. ලස්සන මනුස්සකමක් තියෙනවා. ඕනම කෙනෙක් ගත්තොත් මම දැන් මෙතන කියන ගන්න ගත්තොත් පේනවා හිත ලාහට ගෙම්බෙකුතු කරනවා වගේ. තියෙන කොට පයින් ඔක්කොගෙම එකයි. අවුරුතු ගාන පරිශන කළ බෑන්න මේ හිත මම දැන් මෙතන තියන්න ගියාම පිටපයින් ගතිය ගෑනුකමක් තියනවාද කියලා බලන්න. පිටිමකමක් තියනවාද බලන්න. වැඩිමහල්කමක් තියනවාද බලන්න. දුප්පත්කමක් තියනවාද බලන්න. උගත්කමක් තියනවාද බලන්න. මොකක්ද? මේක පාර ගන්න කැමති නැති කමනේ මේ සතියේ තියෙන ප්‍රධානම බාධාව. මම දැන් මෙතන කියන එක සරල බව. ඍජුකම. සතිය. නමුත් ඒකට උත්සාහ ගන්නකොට පේනවා හිත මොන තාලෙන්වත් කූඩල කොට උඩ තිබ්බා වගේ ලාහට ගෙම්බෙකුතු කර ගෙමෙ තියලා ගන්නකොට පැනලා යනවා. මේකට hina වෙන්න කී දවසෙ ඔන්න නිවන් දැක්ක කියන ඔකට. ඒ තරම්ම බොහොමත්ම සරලයි කියමනට. හැබැයි කෙරුවාව අමාරුයි.
කොයි වෙලාවක හරි වාඩි වෙලා ඉඳගෙන ඉන්නකොට මගේ හිත ගෙදර යනවා අතින්ට යනවා එහෙ යනවා මෙහෙ යනවා කියන එක ඔක ගණන් ගන්න එපා. ඔක මනුස්සකම ගණ ඔක ආගෙත් ඇති ආයෙසරක් ගෙනත් යන්නකෝ ආයෙත් පිටප ආයෙසරක් ගෙනත් යන්නෝ කියලා අර මම දැන් මෙතන කියන එක අපි අඩේට අරගෙන ආඩේට අරගෙන සංඥා මේ නිමිත්තට අරගෙන එහෙම නැත්නම් ආරම්භණයට අරගෙන උත්සාහ කරනකොට පිට යනවා කියන එක ඉතින් මොකද කරන්නේ කාගතරදක් නෙවෙයි මෙන්න මේ වැරද්දට මම කියා ගන්න මනසට පුතඥයයි කියේ මේ වැරද්ද මනුස්ස මනසක් කියලා දැනගත්ත එකට ආර්යනාංශ කියලා කියේ මේ හිත පිට යන එකට අඬන දොඩන කචුකුචු ගන්න අඬ මේ මන්දෝත්සාහය වෙන පශ්චාත්තාප වෙන මනස පුතඥය හුද්දී ඉඳලා හැන්ද වෙනකන් තැවෙන්නේ හැබැයි පුතඥයත් භාවනා කරන්නේ නැත්නම් දැවෙන්නේ නැහැ ඔය මොනවා ටික බීලා ඔය කයවරුවක් කියලා කියලා ඉන්නේ කනේ සීනේ තේ ඒක ප්‍රශ්නකුත් නැහැ. පුතඥය බාහන කරන කී දාසේ ඔන්න වැඩි තේරෙන්න පටන් ගන්නවා. ගන්න උත්සාහ කරනකොට තමයි තේරෙන්නේ මේක මෙතන නැහැ. මේක පිට මම දැන් මෙතන වෙනුවට අතන මෙතන අරයා මෙයාගෙන වෙන වෙලාවක තමයි හිටියේ. මෙන්න මේක කොච්චර කාලයක් ඇයිද කියලා හිතන්න මේ වගේ එකක් දවසක අපි දවසක වැඩක් කරුවා වගේ කොච්චර කාලයක් ඇයිද මේක හිතේ සමස්තය වශයෙන් තේරුම් ගන්න එක මේක මනුස්සකම කියලා තේරුම් ගන්න මේක තේරුම් ගන්න නැතුව කවදාකවත් හදන්න බෑ මගේ හිත පිට යනවා ඒක මගේ නෙවෙයි හිත පිට යන එක මගේ එකම නෙවෙයි මමත් නෙවෙයි මගේ ආත්මයත් නෙවෙයි හැබැයි මට ඒක නිරීක්ෂණය කිරීමේ අයිතිය තියෙනවා තිරිසනෙකුට ඒක නෑ මිත්‍යා දෘෂ්ටිකෙන් බලන්නෙත් නෑ යක්ෂයෙකුට ප්‍රේතයෙකුට නෑ මිනිස්සයා ඒක කරලා බලාන ඉන්නවා හිත තියන්න තියන්න පිනපයින් නැහැටි. ඒක හරියට අර තොටිලි වැටෙන් පයින්න පුතා කියලා හිතන්නකෝ. පොඩි එකක් හැදිලා තොටිල්ලේ ඉන්න කැමති නැති වෙනකොට පයින්. දැන් ඒක බම්මණෙක් නම් නගලන්න බැරි පිලෙක් නම් කොරෙක් නම් තිබ්බ දෙන හිටිනවනේ. ඒ කියන්නේ ඕටිසම් තියෙන්න ඕනේ නැත මොකක් හරි දරුවගේ මොකක් හරි අඩපාඩුවක් තියෙනවා කොට්ටේ තිබ්බහම කොට්ටකේදී හිටිනවා. තොටිලි වැටෙන් පණින පුතා අම්ම හැරෙන්න ඉස්සලා ටක් ගාලා පයි. ඉතින් අම්මට සතුටක් තියෙනවනේ මේක හැදෙන කොල්ලෙක් නේ. කෙල්ලොන්ගේ ওই ගතිය අඩුයි ටිකක්. කෙල්ලෝ ඉතිප්ප ආමෝ ඉතිප්ප දැන ඉන්නවා. කොල්ලන්ගේ නැහැ. කොල්ලෝ පයින් ආන්නේ වගේ හිතක් තීරුම් අරගෙන හොඳට හැදෙන කොල්ලෙක් හදන අම්මා කෙනෙක් වගේ මගේ හිත මේක තමයි යට ආරක්ෂක භූමියේ මේ තොටිල්ල. තොටිල්ලේ තිබ්බට ඉස්සර වගේ උඩුබැලිය අතට එකක් ඉන්නේ. ඒක තොටිලි වැටෙන් පයි. කඩිනු පයි. ආනේ පණින හිත දැකලා ඒ හිතක තියෙන ශක්තියක් මේ හිතක තියෙන ඔදයක් මේ හිතක තියෙන තෙදක් මේක මගේ එකක් නෙමෙයි කියලා එසේ නමුත් අපි පුළු පුළුවන් වෙච්ච වෙලාවක මේ කයේ හිත පාත්තන්න උත්සාහ කරන නැත්නම් සතිය පාත්තන්න උත්සාහ කරන නැත්නම් ආස්වාසේ හිත පාත්තන්න හදන ප්‍රස්වාසේ හිත පාත්තන පිම්බීම හැකිලිම හිත පාත්තන ඇවිදිනකොට වම දකුණ හිත පාත්තනකොට පේනවා අර ගන්න ප්‍රයත්නයට සාපේක්ෂව යම් ප්‍රමාණික අහුම්කන් දීමක් තියෙනවා හිත පිටපයින් බව හැබැයි මේක බාරගෙන දැන් මෙයාට අරසාවක් දෙන්න බෑ ക്ഷേමයක් දෙන්න බෑ මට නිර්මලತನක් දෙන්න බෑ පිවිතුරුತನක් දෙන්න බෑ පිවිතුරුತನ තමයි මම දැන් මෙතන ඉතින් මනුස්සයාට ඒ හිතට කිව්වට හිටින්නේ හිටින්නේ නැති වුණාට අර තොටිලි වැටින් පණින පුතාට ප්‍රේම කරන මවක් වගේ එයාට දෙන්න පටන් ගත්තොත් කාලයක් යනකොට හිත මන්දියස්ත ස්වභාවික ප්‍රත්‍යක්ෂණයක ලැබී තමන්ට අස්පනා පිට දැකිය කී අරමුණ නතර කර ගන්න පුළුවන් ගතියක් එනවා. ඒක හරියට බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වන්නේ දුනුආයේක් හරි දුනුආයේ අන්තිවාසිකෙක් හරි පුරුදු කරනකොට ඉල්ලෙට විදි කියන්න ඉල්ලෙට විදින්න ඈත තියෙන ඉල්ලයක් තියලා විදලා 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 කොච්චර කාලයක් ඇයිද කියලා බලනවා හරියට විද ගන්න. ඒ වෙන ක්‍රමයක් නැහැ. ලක්ෂ වාරයක් උත්සාහ කරනකොට කරනකොට ඔන්න ගිහිල්ලා ඊතලේ අන්දන් ඇමිනිනවා මේ ටාගට් එකේ එල්ලේ පිටිචිනුන්ට වෙඩි තිනකොට මේ අපි ඔකෙඩිටින් වලට ගියාම වෙඩි තියන්න පුරුදු කරනවා ඉත කියලාමයි පටන් අරගන්නේ තුවක්වත් අතර දීලා ළඟ එක්කෙනෙක් ඉන්නවා ෆයරින් කියලා දෙන්න මේ මීට 200ක් ඈත තියෙන ටාගට් එකට තමයි වෙඩි තියන්නේ එල්ලේට වෙඩි තියන්න ඕනේ අතරමැද කුඹුර අපි මෙතන බඩ ගාගෙන රයිෆල් එකක් ගන්න වෙඩි තියන මං ගිහී කාලේ ඔය සීනියර් කෙටින් ගියාට පස්සේ එක්කෙනෙක් තුවක්කුව ඇල්ලුවේම කොකාගේ චක් කාලේ වෙඩිපත් උනා ඉස්සරහ තියෙන ගෙම්බඩට තමයි වදින්නේ ඉතින් සං කියනවා ඈත ටාගට් එක තියෙන්නේ ඔක එල්ල කරනකම් කොකා ගස්සන්න එපා කොකාගෙන් අල්ලන්න එපා
ඇල්ලුවොත් එතනම වදිනවා. නම් ගෙම්බොණ්ඩ නෙවෙයි වෙඩිටි යන්නේ අර ඈත තියෙන ටාගට් එකට කියලා. ඒක තියලා තුවක්කෝ ගස්සන වෙලා හොඳට උරේසට දඩ කරන හිත නැත්නම් දඩස් කාලා වදිනවා අර කිලෝ 15ක් විතර බරක් මේ උරස පස්සට යනවා. අනේ වගේ කීයක් උපමාන එකලාස කිරීම අවශ්‍ය වෙනවද? එල්ලේ තුවක්කෝ අඩු ගානේ එල්ලේ දිහාට හරව ගන්න. ඊට හරියට තිතර වෙඩි කියන්නේ. ඉතින් කට්ටි අහනවා කෙටි ක්‍රම. කෙටි ක්‍රම නැහැ. මේක තමයි ක්‍රමය. උත්සාහ කරලා කරලා යනකොට දවසක හිතනද තමන්ට මේ ඉඳගෙන ඉන්න කයේ ඉඳගෙන ඉන්න බව දාන්න. ඇවිදිනකොට ඇවිදින බව දාන්න. ඒකට අතිරේක විස්තර වශයෙන් ඉඳගෙන ඉන්න වෙලාවේ වෙන මොකටවත් හිතන්නේ නැතුව ඔන්න හුස්ම ගන්නවා හෙලනවා දැන්. එහෙම නැත්තම් ඇතුලේ බඩේ පිම්බීම ඇකිලිම තේරෙනවා. නැත්තම් උලන් වදිනවා තේරෙනවා. සක්මන් කරනකොටත් මේ දකුණ මේ වම කියලා විස්තර වශයෙන් තේරෙන්න පටන් ගත්තා නම් ඒක ඇත්තටම සති මාත්‍රාවේ ඉක්මවලා ගිය හොඳ අවස්ථාවක්. නම් කිසි කෙනෙකුට දන්නවනම් මම දැන් ඉඳගෙන ඉන්නේ කොහොමද දන්නේ මම ඉඳගෙන ඉන්න බව මේ පාඩිය ලයින් එක හැප්පෙන පොටුවේ ආසනයේ මට තේරෙනවා නැත්තම් ඇවිදිනකොට වගේ දඟන රෝගනේ හුස්ම ටික හිමීට ඉහළ පහළ යනවා තේරෙනවා මොනවා හරි ක්‍රමයකින් මේ අස්පනා අපිට වැටහෙන දේ තේරුණා නම් ඒ තේරෙන දේ කියන තාලෙන් අල්ලා ගන්න පුළුවන් හිතලා කිව්වද එහෙම නැත්නම් ඇත්ත වශයෙන්ම අත්දැකපු දෙයක්ද කියලා එතන ඔය මේ සුත්තමේ ඥානයේ වශයෙන් අපි මේ වගේ බණ ඇහුවට භාවනා කරන්න කෙනාට ගොඩෙන්න භාවනා කරලා එහෙම භාවනාව හරි ගියයි කියලා හිතෙන ලයි සතිය පිහිටපු වෙලාවේ අප්‍රමාදේ හිටපු වෙලාවේ අල්ලෙට අරමුණට හිත ගිය වෙලාවේ උනේ කොහොමද වැටුනේ මොකද්ද කියලා කියවගන්න එක විච්ඡ දේ පිළිබඳව ඒ කියවගන්න එක හරිම හුරතල් වැඩක් භාවනා කරාට ඒක කියන්න බැරි නම් මේ ආනිසංස ලැබෙන්නේ නැහැ. ඒ නිසා සුත්තමේ ඥානෙ තිබුණාට බෑ. සාකච්ඡානුගහිතය අවශ්‍යයි. අපි කමඨාන් සුද්ධ කරන්න ඕනේ. කටියෙන් අහන්න ඕනේ මේ උපදෙස් ටික තේරුණාද? භාවනා කරාද? කරනකොට කොහොමද වැටහුනේ? ඇවිදිනකොට මොකද්ද වැටහුනේ? ඉඳගෙන ඉන්නකොට මොකද්ද වැටහුනේ? තමන් අතපය හොදනකොට පිංගානක් හොදනකොට මොනවද වැටෙන්නේ? කනකොට යනකොට එනකොට දත්ම දිනකොට මොකියේද කයේ මොන වැඩේද හිත තියෙන කියලා බැලුවොත් දකිද උත්සාහ කරන වෙලාවේ පෙනේවි අපි ඒ කරන වැඩේ නෙවෙයි හිත තියෙන කොහෙද ඕ හිත එහෙම නැත්නම් ඔළුව තියෙන පැත්ත නෙවෙයි කඳ තියෙන්නේ කඳ කොහෙද හැරවිලා ඔළුව කොහෙද හැරවි ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේකට ඇත් කෙලේ උපමාව පෙන්නනවා ඇතා කියන සතාට බෙල්ල හරවන්න බෑ එතාගේ කඳ කොයි පැත්තටද බෙල්ලේ පැත්තට ඌරගෙත් එහෙම දැන් පරෙයයට 180ක් බෙල්ල හරවන්න පුළුවන් හරියටම පිටිපස්සටක හරවන්න මොනරට මයිතනේ 360ක විතර ප්‍රමාණයක් හරවන්න පුළුවන් ඒ මොකද එයාගේ බෙල්ල හදලා තියෙන විදිහට බෙල්ල තියෙන පැත්තයි කඳ තියෙන පැත්තයි හැම වෙලාවෙම සමතුලිත විය යුතු නැහැ නමුත් ਸਰවචන්නාංශේ හත්ති විලෝකණය කියලා කියන්නේ ਸਰවචන්නාංශේ බෙල්ල හරලා කවදාකවත් බලන්නේ නැහැ කියනවා නැස සම්පූර්ණ කඳ මහරවල තමයිලු බලන්නේ. ඇතෙක්ගේ තෙදක් තියෙනවා. ඒකේ උපමාවට ගන්න තියෙන සතිය පිහිටියානම් ඉන්න ඉරියව්වත් එක තමයි හිත තියෙන්නේ. හිත අතීතයට ගිහිල්ලා කයමතක කරලා හිත අනාගතයට යනවා කයමතක කරලා හිත වෙන කෙනෙකුට යනවා කයමතක කරලා වෙන තැනකට යනවා කයමතක කරලා කිව්වොත් කකුල ජපම් බඩදරුමන් කේතගේ අපලේ තමයි. දැන් ඉන්න ඔක්කොමලා ඉන්නේ අංජබජල් කට්ටිය. රූකඩේ මෙතන අර කල්පනා පොලිස්පති මාගේ ওই යටි හිත එකක් කියන උඩි හිත එකක් කියනවා කිය යටි හිසින් අපි කොහෙදෝ කල්පනාවක ජීවත්. එහෙම නැත්තම් හීනක ජීවත්. ඒ නිසා මනුස්සයා කියන සතා කවදාකවත් ප්‍රകൃති ලෝකේ නැහැම් වෙලාම හීනක ඉන්නේ. කරන්න තියෙන වැඩක් ගැන හෝ කරපු වැඩක් ගැන කල්පනා අමනාපයක් හෝ මේ ළඟ ඉන්න කෙනෙක් ගැන මනාපෙන් අමනාපෙන් හෝ වෙන දෙයක් ගැන වෙරිතනක් ගැන කල්පනා කරමින් ඉන්නේ. ඒ නිසා අපි මේ එක තාලාව ඇතුලේ හිටියට අපේ මනස වෙන වෙන ලෝකවල තියෙනවා. මනෝලෝකයෙන් බැලුවොත් අපි දෙන්නේ කවදාකවත් සමතුලිත භාවයක් නැහැ. එකම ශාලාවේ තමයි ඉන්නේ, එකම හැලිය බත් තමයි කන්නේ. එකම පොළවේ තමයි වාඩි වෙලා ඉන්නේ. ඒ වුණාට ලෝකවලට බැලුවොත් එක එකන එක එක ලෝකවල ජීවත් වෙනවා. ඉතින් බුදුරජාන් වහන්සේ පෙන්වන මේ මම දැන් මෙතන මම මෙතන වාඩි වෙලා ඉන්නවා කියන තැනින් කොච්චර දුර ගමනක් යනවද කිව්වොත් අපි බුදුහාමුදුරන්ට සමාන වෙනවා.
යම් වෙලාවක යම් කෙනෙක් දන්නවනම් මම දැන් මෙතන ඉඳගෙන ඉන්නවා කියන දැනීමයි බුදුරජාන් වහන්සේ මම දැන් මෙතන ඉඳගෙන ඉන්නවා කියන දැනීමේ කිසිම වෙනසක් නැහැ. ඉතින් අපිට බුදුහාමුදුරුවෝ එක්ක ජීවත් වෙන්න ඕන නම් බුද්ධ ධර්මයේ සජීවී කරන්න ඕන නම් සංඝයාගේ කෙනෙක් බවට පත් වෙන්න ඕන නම් සීලේ කෙලපමුණව ගන්න ඕන නම් දවසට බලන කොච්චර චිත්තක්ෂණ ගාණක් මම දැන් මෙතන ඉන්නවාද කියලා. ඒ ඉන්න ගාණට අපි බුදුරජාණන්සේගේ සිවුර හේවණක ඉන්නවා. ඒක අපි මේ සති ධර්මයේ ආරක්ෂා කරන තාක්කල් සති ධර්මයේ අපි ආරක්ෂා කරන ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරි. අපි සති ධර්මයේ ආරක්ෂා කරන්නේ නැතුව මොන දෙයිය වැන්දත් මොන දෙය යද්දත් හරියයිද වැරදියිද කියන්න බෑ. දජග්ග සූත්‍රයේදී බුදුරජාණන්සේ සඳහන් කරනවා යුද්ධෙන් පරදුනාට පස්සේ සක්‍රදේවීන්ද්‍රයා කියනවලු ඒ අසුරයන්ට බයක් හිතුනොත් චකිතයක් ආවොත් මගේ කොඩිය දිහා බලන්නේ. ඉතින් බුදුරජාණන් කියනවා කොඩිය දිහා බලපුවම සමහරට බය යනවලු. සමහරට බය යන්නේ නැහැ. මොකද සක්‍රදේවීන්ද්‍රයා කෙලෙස් දුරු කරපු කෙනෙක් නෙමෙයි. නමුත් උඹලා කැලේ ඇවිදිනකොට තනියම සක්මන් කරනකොට බයක් චකිතයක් ආවොත් මගේ නම කියපන් කියලා බුදුරජාණන් කියනවා. ඉති විසෝ භගවහරං සම්මා සම්බුද්ධ විජ්ජාචන සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තර පුරිස ධම්මසාර්ථි සත්තා දේවමනුස්සාන බුද්ධෝ භගවා. මොකද බුදුරජාණන් වහන්සේගේ හිත සතිය පිහිටලා තියෙන්නේ. ඒක හරියන වර්ධන කියලා දෙකක් නැහැ. ඒක ආයනයි. ඒ නිසා ඒකමයි ඒ බුද්ධානුස්සතියමයි මේ කායගත සතිය මුත් කරන්නේ. මම දැන් මෙතන ඉන්නවා කියලා යම් වෙලාවක තමන්ට ඒක ආඩ්‍යක් අරමුණක් නිමිත්තක් කරගන්න පුළුවන් නම් කොටිම අර රාහුල පුංචි ආමඳුර කියලා අතින් අල්ලගත්තට පස්සේ බුදුහාමුදුරන්ගේ මහාන උඹේ හේවණල්ලත් මට සැපයි කියලා අපිට තේරෙනවානේ බුදුහාමුදුරගේ මේ සව මේ අවුරුස පුත්‍රයානේ මේ කතා කරන්නේ. පොඩි එකා දන්නේ නැහැ මේ තාත්තයි කියලා. නමුත් එයාට තේරෙනවානේ මොකද්ද සුවඳක්. ඒකනේ කියන්නේ මහාන මට උඹේ හේවණල්ලත් සැපයි කියලා කවදා හරි සතිය පිටුපු දාසියක තේරේ. කවදා හරි තමන්ගේ කායයට සතිය අරගෙන මම දැන් සතිය ඉන්න කියපු දවසේ මම කියන්නේ හිත gedara ආපු වෙලාව කියලා. අපේ හිත නන්නත්තරයි. මේකට කියන්නේ නානත්ත කාය නානත්ත සංඥා කියලා. ඉතින් අපි සිංහලෙන් කියනවා නන්නත්තරයි කියලා කියනවා. ලේසියටත් පහසුවට. නානත්ත කාය නානත්ත සංඥා. ඉතින් අපි එහෙම තත්වකින් දැදී කාටට උපදේශයක් දෙනකොට ඒ උපදේශය කොහෙද යන්නේ කියලා බලන්න. තුවක් අනිත් පැත්ත හරලා කොකා ගැසුවා වගේ නිහිටින්නේ. අපි මේ අපි ළඟ පිරිසිදුවක් නැතුව නැති බව දැනගෙන ඉති කිව්වට නම් කමන්නේ නැහැ. ඒවත් අයියා වෙලා අක්කා වෙලා මුදුන වෙලා නායකයා වෙලා ගරු වෙලා කටයුතු කරනකොට මගේ වචන වලින් කියනෝ නම් ඇඳුන්නේ නැහැ. මොකද මේ ලෝකේ ඉන්නව ඒවා දකින්න ඇත්තෝ. මේ ලෝකේ ඉන්නව ඇස් දෙක පෑදිච්ච මිනිස්සු. අපි මේ කාටද ඇඬ හරපාන්නේ? ඒසා කවුරු හරි මේ සතිය පිහිටවපු දාසේ පුදුමාකාර විචක් වගවීම කියන එක සිද්ධ වෙනවා. සදාචාරාත්මක වගවීම කියන සිද්ධ වෙනවා. මම මේ කතා කරන දේ මට කියන්න පුළුවන්ද වටිනවද වැඩක් ඇති වෙනවද කියලා කතා කරන මිනිස්සු කවුරුත් නිග්‍රහ කරලා කතා කරන්නේ නැහැ. කාටක්ව පුංචි කරලා කතා කරන්නේ. මොකද කතා කරන එකනේ අපරාධය අකුසල් කරගන්න. ඒ නිසා සතියෙන් හිටපු වෙලාවක Tamante එක ප්‍රත්‍යක්ෂණය කරන්න පුළුවන්. ප්‍රත්‍යක්ෂණය කරන කියලා කියන්නේ මුන්දටුවම තේරෙනවා දැන් බුදුන් එක ඉන්නේ කියලා. අපි පහුගිය දවස්වල ඔය විජිර මහත්තයාගේ අවසරය අරගෙන ලංකා විපස්සනා එකේ තිබ්බා සර්වාගමික රැස්වීම. ඔක්කොම කතෝලික පාදර්ලයි Hindu සාමියුරුයි මුස්ලිම් කට්ටියටනේ මේ පාදර් කෙනෙක් කතා කරලා කියනවා අපි විනාඩි 15ක් අතර වාඩි වෙලා කය පට්ටල කරගෙන පුළුවන් ද කියලා හව බලන්න කයට හිත ගන්න. විනාඩි 15ක් අතර මේ වගේ වාහන සද්දක් තිබුණා. නාඩි 15 ගියාට පස්සේ මත විමසීමක් කරනකොට ඒ ෆාද කියනවා හරියටම ධම්මජීව හාමුදුරුවෝ කියෝ වගේ හිත gedett ආව දැනුණලු පළවෙනි වතාව. මට ඉක්මන් ගමනක් තියෙන සමය යනවා. හැබැයි මම අද යන්නේ මේක ආයෙසරයක් පරිශන කරන්න. කොයි වෙලාවක හරි කෙතනක වාඩි වෙලා මේ කයට හිත අරගෙන මට පුළුවන්ද මගේ හිත තියෙන දැන් වර්තමානයේ කියන එක ප්‍රත්‍යක්ෂණය කරන්න. ඒ අත්දැකීම ලංකා විපස්සනා කෙරුවත් එකයි මෙහෙදි කෙරුවත් එකයි කොහෙන් කෙරුවත් එකයි. මේක බුදු අත්දැකීමක්. මේක නැතුවනේ අපි මෙතෙක් කාලේ. ඒක නිසා අපිට කවදා හෝ තමන්ගේ ජීවිතේ මේක අත්දැකලා මේ සත්‍යයේ විසුද්ධියක් ඇති වෙන්න මේ සතර සතිපට්ඨාන විසුද්ධිය ඇති වෙන ක්ෂණ මාත්‍ර වශයෙන්
ක්ෂණ බහඟුර වශයෙන් සිදුවෙන්නේ ඒ චිත්තක්ෂණේ සතිය පිහිටනකොට තමයි තේරෙන පටන් ගන්නවා ගඟ දිගේ ඉහළට යන ගමනක් පටන් ගත්තයි කියලා. නමුත් සුතම ඥානෙ නැත්තම් මේකයි සතිය කියලා දන්නේ නැත්තම් අපිට ඒකේ ආදී ආනිසංස ලැබෙන්නේ නැහැ. නිසා සුතම ඥාන කියන එක කරන්න තියෙනවා කොයි වෙලාවක හෝ සතිමත් වෙච්චා මේක තමන්ට දැනෙන ඇඟෙන වැටහෙන ක්‍රමයකට යන්නේ අන්න ඒක දියුණුව පිණිස කටයුතු කරන එක නඩ කියනවා අපි අර්ථ චර්යාව කරනවා අර්ථ සිද්ධිය කරනවා තමන්ට තමන් අනුකම්පා කරනවා කියන එක. ඒක පැත්තකදී මේ අල්ලපු දෙයට උදව් කරන්න හදනවා, දරුවන්ට උදව් කරන්න හදනවා, පන්සලට උදව් කරන්න හදනවා, ඒවා සීරම ලෝකෙට ප්‍රකාශ gedetta මර්ගාති. අපිට 100%ක් මෙතෙන් එන්න බෑ. නමුත් පුංචි චිත්තක්ෂණ ටිකක් වෙන් කර ගන්න දවසේ වෙන් කරලා බලන්න අපිට සතියෙන් ගත කිරීම සඳහා අපිට කවුරු හරි ඇහුවොත් කිව්වොත් හිතන්න මට දවසේට විනාඩි 5ක්වත් ගන්න බෑ කියලා. මොන කැඹිරිල්ලක්ද කියලා බලන්න මේ ජීවිතේ Taman වෙදීන් එක විනාඩි 5ක්වත් වෙන් කරන්න බැරි තරම් මොන කැඹිරිල්ලක්ද මේ. අපි මේ ලෝකෙට එනකොට ওই බන්ධ නැතුව දාවේ. මොකද්ද කරගෙන දී? අපිට විනාඩි 5ක්වත් දෙන්න බෑ කියනවනම් මාත් එක මම ඉන්න. අපිට විනාඩි 5ක්වත් දෙන්න බෑ කියනවනම් දවසේ පොඩ්ඩක් එහාට වැඳ ඉඳන් භාවනා සඳහා ඇවිදින්න. අපිට විනාඩි 5ක්වත් දෙන්න බෑ කියනනම් මේ ඉඳගෙන ඉන්න එක දිහා බලන් ඉන්න. ඉතින් සෝරි කියලා තමයි කියන්නේ. අපි හදාගෙන තියෙන ජීවන රටාවේ අරව මේ කොරකොර ඉඳලා අන්තිමට මරණ මොහොතට එනකොට නඩපු තොවිලිකුත් නැහැ, බෙරේ පළුවකුත් නැහැ. එහෙනම් පොඩ පොඩ ගන්න ගත්තොත් ක්ෂණ මාත්‍ර වශයෙන් විනාඩි 5ක් විතර විනාඩි 5ම සතිය හිටින්නේ නැහැ. නමුත් වරින් වර තමන්ට තේරෙනවා. මට ඉස්සල්ලාම තේරෙනකොට අවුරුදු ගාණක් මහන්සි වෙලා මම ওই පෙරදෙන විශ්වවිද්‍යාලේ ඉඳලා ගෙදිට යන පාරේදී මගදී මම උත්සාහ කරා යාළුවොත් එක්ක යන්නේ නැතුව කට්ටියත් එක්ක හැප්පෙන්නේ නැතුව නිකන් ඇවිදිනකොට ඇවිදින බව දැනගන්න. දන්නේ කොහොමද කරන්නේ මොකද්ද කියලා. ඒක පාරට මට තේරෙන පටන් අරගත්ත රූකඩයක් ගන්නා වගේ මට තේරෙනවා යනවා. මිනිස්සුත් පාරේ ඉන්නවා. බෑග් එකක් කරේ එල්ලිලා. සෙරපු දෙකක් කකුලේ තියෙනවා. ඒක පාරට රූකඩ යනවා වගේ මට තේරෙන පටන් ගන්න මට තේරෙනවා නිකන් මම දිහාම වෙන විදිහක් බලනවා වගේ වෙන විදිහකට බලනවා වෙන කෙනෙක් බලනවා වගේ. මේකද සතිය කියනකොට කඩලා ගියා. මේකද සතිය කියනකොට මේ ආය ගන්න බෑ. ආය උත්සාහ කරා ගන්න එතකොට මම ධම්මික අමරු කාට ගිහිල්ලා කිව්වා මෙන්න මේ දෙයක් වුණා ස්වාමීන් වහන්සේ මොනවාක්වත් නැතුව ඇවිදීම 100%ක්ම හිතෙදලා ඇවිදිනකොට මට ඒක පාරට තේරෙන්න ගත්තා මම දිහාම පිට කෙනෙක් බලනවා වගේ ඉබගේ ඉතර කිරි මෙච්චර හොඳ පිසුස් නැහැ සාංශක මට නම් තේරෙන්නේ නැහැ බොයි කියන්න හදන දේ හැබැයි නැවත නැවත උත්සාහ කරන්න කියලා අන්න ඒ වගේ වැඩේ කරන්ඩ 100%ක් මේකට හිත යොදලා ඉඳගෙන ඉන්න වෙලාවේ හොඳට පටලව වඩලා මම දැන් මෙතන ඉන්නවා. ඇවිදින වෙලාවේ මම මේ ඇවිදිනවා කියලා කියන කඩේ යනකොට ගමනක් යනකොට නෙවෙයිනේ. සක්මනක් කරන වෙලාවේ ඒ සඳහාම සක්මන් කරනකොට මට මොකද වෙන්නේ කියලා බැලුවොත් ඒක ඉච්චරම අමාරු නෑ. නමුත් ඊටදී උංගක් අමාරුයි. ඒක තව කෙනෙකුට කියන්න. මම මෙහෙම ඉන්නකොට සතියෙන් හිටියදී ඒක නා අහන්න දැනගන්න ඔබ කොහොමද දන්නේ සතියෙන් හිටියා කියලා. ඒකට යාට පුළුවන් වෙන්න ඕන අර්ථයෙන් සපේලා කියන්න. චර්යාවෙන් සපේලා කියන්න. මම මේ ඇවිදිනකොට මෙන්න මේ විදියට මට වැලි පෑගුණා වැටුණා. මට මේ විදියට දිලුඹට බර වැටුණා. කොට්ටෙට බර වැටුණා. ඇඟිලි සුදු වලට බර වැටුණා. මෙහෙන් මෙහෙන් බර මාරුණා. ඉඳගෙන ඉනකොට මේ අමාරු ආව මේ දැන් හැප්පුණා කියලා අන්නේ කියන කියමනෙන් තමයි වෙනකොට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මන්නම් හිතන්නේ මෙතන ඉන්න කට්ටියගේ සතිය අඩුපාඩුවක් මට කියන්න අමාරු. මේ කට්ටියක කියන්න දන්නේ නැහැ. මේගොල්ලන්ගේ සතිය ගොළුවෙක් දැකපු හීනයක් වෙලා තියෙනවා. ගොළු හීනේ දැකලා උට කියා ගන්න බෑනේ. එනිසා අපි යාළු වෙන්න ඕන. අපි යාළුලා මේක පුළුවන් තරම් වාර්තා කරන්න ඕනේ. වාර්තා වලට කන රත් වෙන්න ගහන්නත් ඕනේ. මොකද අනම්මනම් කතා කරන්න આવොත් බෑනේ මේක බේර ගන්න. ඉතින් ඒ ටික කරනකොට ඕන දවසකින් දෙකකින් යනකොට තේරිච්චාම මේක තමයි මේ වෙලා තියෙන්නේ. එතකොට අපිට තීරණකට සුදු ඇඳගෙන බාපණ දාගෙන පන්දලටම යන්න ඕනේ නෑ. අතනින් මෙතනින් අතනින් මෙතනින් මේක සපයා ගන්න පුළුවන්. එතකොට වටිනා දෙයක් සිද්ධ වෙනවා ජීවිතේට. යම් කිසි කෙනෙක් මේ සත්‍ය මාත්‍රව අඳුරගත්තා නම් ඕනේ සභාවකට ගියාම සතිය පිහිටීමට කටයුතු කරන එක නා කවුද කියලා ඈත ඉඳලා කියන්න පුළුවන්. රංගපාන කෙනා කවුද? තමන් කරන කටයුතු අහිංසකව නිහතමානීව සතිය පිහිට ගන්න යන එක නා කවුද කියලා හිතා ගන්න පුළුවන්.
ඒ සතිය පිළිදෙන කල්යාණ මිත්‍රයන් අතර සත්පුරුෂයන් අතර පුදුම සහසම්බන්ධයක් තියෙනවා. ඒගොල්ලෝ ගෑන පිළිමු වුණාට අබෞද්ධ වුණාට කිසි ප්‍රශ්නයක් නැහැ. සම්බන්ධ වුණාට පස්සේ තේරෙනවා මේ කොච්චරක් ලෝකේ විකඩන් තිබුණාට සතිය පිළිහිටන සුළුතරයක් හැමදාම ලෝකේ ජීවත් වෙනවා. අපි ඒගොල්ලෝ දන්නෙත් නැහැ මොකද හේතුව අපි උත්සාහ කළා නැහැ. උත්සාහ කළා සාර්ථක වෙලා නැහැ. සාර්ථක වුණා නම් ඒ කල්යාණ මිත්‍රයන්ගේ ලැබීම තමයි අපිට ලැබෙන පළවෙනිම ආනිසංසය සතිය පිළිහිටවනකොට. ඒත් බුද්ධෝත්පාද කාලික විතරයි. අබුද්ධෝත්පාද කාලික අපි ඉපදුනාට අපි අම්මාකාට සතිය සංකිටිකට ගන්න හිටියත් උත්සාහ කරත් හරියත් අපිට ගලප ගන්න දන්න කෙනෙක් ලෝකේ නැහැ. එහෙව් තත්ත්වයක් පවතිද්දී මේකමයි සතිය. මේකමයි කළ යුත්තේ කියලා තේරෙන්නේ මහබෝසතාණන් වහන්සේට පමණයි කියලා කියනවා. මහබෝතන්න්තර තේනවලු මේ ලෝකේ එක්කෙනෙක්ව සතිය නැහැ සාසනයක් නැහැ මම මේ බුදු වෙන්න හදන්නේ මේක තමයි සතිය කියන්නේ කියලා එයා කාගෙන්වත් ආදර්ශයක් කරගන්න නෙමෙයි පාරමී මේ බෝධි සම්භාර පුරාණේ ඒක කොච්චර එනවද කියනනම් පුරලා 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 මහපොළොව අත ගෑවොත් මහපොළොව සහලවනවා මහපොළොවට අත තිබ්බොත් මේ හිත් පිට නැති මහපොළොව සහලවන තරමට අදිෂ්ඨාන ශක්තියක් අරගන්නවා ඒක මොකද කිසිම කෙනෙක් කියලා දෙන්න නැති සතිය මුදුන්පත් වෙච්ච නැති වෙලාවක ඒක හරියටම තේරුම් අරගෙන පණ එපා කියලා එක කරනකොට දෙයයන්ට දේවාසනවල ඉන්න බැරිලු බ්‍රහ්මයන්ට බ්‍රහ්ම විමානවල ඉන්න බැරිලු මේ මනුස්සයා කරන මේ යෝධ බල යෝධ මේ මේ වීර්ය නිසා එයත් පැත්තකට වෙලා වඳින්න පටන් ගන්නවලු මේ මනුස්ස ලෝකේ කාමෙටම අනුරවට්ටන්න රංගපාන ලෝකේ එක්කෙනෙක් වර්තමානයේ ප්‍රත්‍යක්ෂක එලෙම සිට 100න් ගත කරනවා මුළු ඔක්කොමල විහිළුවට ලක් කරනවා කිසි කෙනෙක් ගණන් ගන්න අපි ලොකු ශාන්ති ලියලා තියෙන පොතක අද කාලේ භාවනා කරන අයට ලෝකයා සලකන කතා කරන්නේ භාවනා පිස්සයි කියලා භාවනා පිස්ස කියන මිසක් කවදාකවත් බුද්ධ ආදී උත්තරමන්නාසලා දෙන ගෞරවය දෙන්නේ නැහැ අඩු ගානේ කෙලපිරිච්ච padikkamakata තරම් අසලකන්නේ නැහැ කියලා කියන භාවනා කරන කෙනාට අද ඉගලියෙතින 1945 54 වයසේදී කෙලපිරිච්ච padikkamakata තරම්ව සලකන්නේ නැහැ බහන මොකද ඒක නිකන් කාලේ කාදමීමක් නේ මොනවා හරි කරපල්ලලින් අපිට කියලා තියෙන දැන් මේ මම සතියේ ඉන්නකොට කරන්නේ මොනවක කරන්න හදන නෙවෙයි කෙරෙන දේ දිහා බලන්නේ නිකනේ පරියන්කේ ඉන්නකොට බලන මොනම දෙයක්වත් කරන්න නැතුව චේතනා කරන්න නැතුව වාඩි වෙලා මේ වෙන දේ දිහා බලන්නේ ඉතින් මේ තුල මේ සත්‍යයේ විසුද්ධියක් තියෙයි කියලා මේ තුල ශෝක පරිදේව නැති කරන්න පුළුවන් ගතියක් තියෙයි කියලා. මේ තුල දුක්ක දෝමනස නැති කරන්න පුළුවන් ගතියක් තියෙයි කියලා. මේක මාර්ගය කියලා. මේකයි නිවනට යන පාර කියලා. තීරුම් කරලා දෙන්න බුදු කෙනෙක් මෙන්න එපායි. ඉති අපි මේ කරන උත්සාහය පවා අසාර්ථක වුණත් දෙයයන්ට දේවාසනෙ ඉන්න බැරි වැඩක් මේ අපි කරන්නේ. බ්‍රහ්මයන්ට බ්‍රහ්ම විහාරවල ඉන්න බෑ අපි මේ කරන වැඩේට. මොකද ඒやつ ඊර්ෂ්‍යා කරනවා. මිනිස්සුකුනොත් විතරයි මේ වැඩේ කරන්න පුළුවන්. ඒ රාජ්‍ය ලෝක මොනක් කව කරන්න බෑ මෙහෙන් පුරුදු කරන ගිය කට්ටිය විතරයි එහෙත් දැන්ට වැඩ කරන්නේ තිරිසං ආත්මේ പ്രേත යක්ෂ අපා මොනක් කරන්න බෑ ඉතින් හිතන්න කවුරු හරි මේ අසතියින් ඉන්න කෙනෙක් මේ වගේ විශාල ප්‍රයත්නයක් නිසා හෝ බණක් කාලා හෝ ධර්ම සාකච්ඡා කරලා සතිය පැත්තට වැටුණයි කියන්නේ මොන වෙනසක්ද කියලා පරිණාමේ ඒ මනුස්සගේ ජීවිතේ මොන තරම් වෙනසක්ද කියලා ඒකනේ මේ සරුවචනාංශෙ මෙච්ච ලස්සන කියන්නේ ඒ කායනෝ අයංග එක වේමග්ගෝ සත්තානං විසුද්ධියා. ඉතින් මම මේකට සාක්ෂිකාරයක් වුණොත් මගේ ජීවිතේ ඊට පස්සේ මන්නම් කියනවා ඒක තීරුම් ගත්තට පස්සේ ආයි නිවනක් අවශ්‍ය නැහැ. එහෙම ඇති. මෙච්චර ලෝකේ අනිත් පැත්තේ ඉඳුරම් පිනවණ්ඩයි මවා පාණ්ඩයි දඟලන කාලේ ඇතිදී ඇති හැටියට දගෙන හුස්මක් ගන්නකොට හුස්මක් ගන්න බව දාන්න. වම තිනුනට වම තින බව දැනගන්න. දකුණු තිනුනට දකුණු තින බව දැනගන්න. ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්නවා කියලා දැනගන්න. වතුර බොන වෙලාව වතුර බොනවායි කියලා දැනගන්නකොට කැස්ස වෙලාව කහිනවායි කියලා දැනගන්න එක තුල මේ විසුද්ධිය තියෙනවා කියන කතාව. පිළියරණ බාරගත්ත එකම જાතියයි ලෝකේ ජීවත් වෙන්නේ සිංහලයා විතරයි. මේකට තමයි මුළු ජීවිතේම ලංකාවයි කැපෙලා තියෙන්නේ. අනික හැම රාජ්‍යවලම තියෙන මොනවද මොනවද අඩුපාඩු ඉන්දියාවේ මොකක්වත්ම ලකුණක්වත් නැහැ දැන්. ඉන්දියාවේ බුද්ධහම කියන එක අලුතෙන් කියලා පැල කරන්න වෙලා තියෙන. සංස්කෘතියක් ඉතිරලා නැහැ ඒ රටවල. අනික හැම රටකටම දීලා තියෙන ලංකාවේ. ඕනම රටක
බුද්ධ ආගම ඉගෙන ගන්න ඕන ලංකාවේ ඉතිහාසය කියවන්නේ. අපේ මහා වංශය කියවන්නේ. පිටරට ගියාම ඒගොල්ලෝ අපෙන් අහනවා මහා වංශේ තියෙන අර විහාරේ කොහෙද තියෙන්නේ? අපි අහනවා එතකොට මහා වංශය කියන්නේ මොකද්ද? අපි භෞතික විද්‍යාවේ රසායන විද්‍යාව ඉගෙන ගන්නේ. අපි දන්නේ නැහැ මහා වංශය කියන්නේ මොකද්ද කියලා. ඇත්තටම මම දන්නෙත් නැහැ. දැන් අපි මුස්ලිම් මිනිස්සේ අල් හාජ් වෙන්න හජ්ජ වන්දනාව යන්න එපායි. ඌට ඒකට කියන්නේ අල් හාජ්. නමට එකතු වෙනවා හජ්ජ වන්දනා කළ. විශ්වර තිබිලා තියෙනවා නමක් පත්තලංක කියලා. ලංකාවට සැපත්. ඕනෙම තෙරුණාංශනමක් තායිලන්තෙන් බුරුමෙන් වෙන රටකින් ලංකාවට ඇවිල්ලා ගියා නම් එයාගේ නමට මුලට පත්තලංක කියන නමක් තියෙන තුන රජුරෝ සලකනවලු. ලංකාවට ගිහිල්ලා වණ මේ සුද්ධ භූමියේ පාගලාව නම් එයා විශේෂ උපාධි ධාරියෙක්. පත්තලංකෝ මහා තේරෝ චප්පටෝ ඔන්නම තමයි බුරුම් පොතේ ලියලා තියෙන්නේ. මේ තරම් වටන තැනක් ඒකයි අපි අද මේ පිපිදීම බලබලා ඉන්නේ. නමුත් මම කියන ওই පිපිදීම ওই කියුවට ඇතුළට බහින්නේ අර වර්තමාන මොහොත ක්ෂණ මාත්‍ර වශයෙන් හරි දැනගත්තොත් ඒ විලාවිදී නම් හැබැයි ටිකක් කල් යනවා තමයි මේක විසුද්ධි මාර්ගයක් වෙයිද කියලා දැනගන්න, ශෝක පරිදේව නැති වෙයිද කියලා දැනගන්න. නමුත් කාලයක් කරනකොට තමයි ඒ මුල්ම වැටහිම ඇවිල්ලා කාලයක් කරනකොට තමයි Tamanda ඇඟට වැටෙන ධර්මයට මේක තේරෙන්නේ. අන්නේ කාලේ වැටහිච්ච තැන ඉඳලා ඇඟට ප්‍රත්‍යක්ෂ කරන්න පුළුවන් තාක් ශ්‍රද්ධාවමයි අපිට තියෙන එකම පිහිට. කර කර ඉන්න එකයි. නැවත නැවත කරන්න. පුළුවන් තරම් සත්‍යසේ අසු කරමින් බණහාමින් කර කර යනකොට කවදා හෝ ප්‍රත්‍යක්ෂනේ වෙච්ච දවසේ තේරෙනවා අපි ළඟ පෙරකල පින් කොච්චර තිබිලා තියනවද? ප්‍රයෝග ඥාන කොච්චර තිබිලා තියනවද? සත්පුරුසාශ්‍රය අපිට කොච්චර ලැබිලා තියනවද? සද්ධර්ම ශ්‍රවණය ලැබිලා තිනකොට වැඩේ වෙලා ඉවරයි. හරීම අසාධාරණ ක්‍රමයකට මේක හරියයි. හරියට පස්සේ තමයි තේරෙන්නේ. එතකන් අපි යන්නේ මේ වගේ කට්ටියත් එක්ක එකතු වෙලා සද්ධාහාවෙන් කරගෙන යනවා. කරගෙන යනකොට මේ ශාසනවල වල තියෙන දේවල් වලින් ප්‍රත්‍යක්ෂණය කරන්න පුළුවන් එකම ධර්මය මෙලෝ ජීවත් වෙද්දී ප්‍රත්‍යක්ෂණය කරන එකම ධර්මය තමයි නිවන. අනිත් ඔක්කොම තියෙන මරණය පස්සේ තමයි ස්වර්ගස්ත වෙනවයි එනතන් දිව්‍යවංශය සමග සම්මුසු වෙනවයි ඔක්කොම තියෙන මරණය පස්සේ සර්වචන්ස මේක මරණයට ඉස්සරහට ගෙනත් දීලා කියලා තියෙනවා හත් අවුරුද්දක් කරන්න මේක දැනගන්න පුළුවන් ඒ නිසා මහන්සි වෙන වෙලාවෙදී නම් ශ්‍රද්ධාවෙන් මහන්සි සීලවන්තව මහන්සි වෙන සතියෙන් මහන්සි වෙන්න කවදා හෝ ඒක පදන් වෙලා එනකොට මරණයට කලින් අපි මේ ගත කරන ජීවිතය තුළදී ප්‍රත්‍යක්ෂණ කරන බල එකම ධර්මයි. ඒ නිසා මේකට කියනවා මෙලවදීම දැකිය හැකි එකම දේ අවාසනාවට වගේ බෞද්ධයා ඊගාව බුද්ධ ශාසනයට මේක පතර දාන. විශාල පිරිසක්, පොඩි පිරිසක් එහෙම නෙවෙයි. මේ බුද්ධ ශාසනය හුලන් ගිහිල්ලා අපි ඊගාව බුද්ධ ශාසනයත් පොඩ්ඩක් බලමු. කීලිවල ඒක නම් සහගහන අපරාධයක්. ඒක පොඩි සෙල්ලමක් නෙවෙයි විහිළුවටවත් කියන්න එපා. ශාසනය අපිට ඕන විදිහට මරන්න බෑ. මට ඒක කිව්වේ 77 ඉදී තාපසතුමේ මටම කියපු එකක් නෙවෙයි ওই ලන්දාරි ওই ලමිෂු හිතානිනවලු ওই සාතනේ තියෙන දේවල් වැඩක් නැහැ අපිට ඩිග්‍රියක් තියෙනවා නම් PhD එකක් තියෙනවා නම් වැඩේ හරි ඒගොල්ල මේ සාසනේ තලාව බාගෙන ජීවත් වෙනවා මේ තම තමන්ගේ මාන්නක්කාරකම් වල ওই ලන්දාරි නැටුවට ලමිෂු නැටුවට සාසනේ මරන්න බෑ ඒක හිම එකක් නෙවෙයි ඒක හරියට මේ 33000 කරන්ට් එක අල්ලන්න ගියා වගේ වැදුනොත් නම් ගියා ආයේ මොකුත් කතා කරන්න එන්න එපා. අල්ලනෝ නම් අල්ලන්න දෝතින්. අමතින් අල්ලන්නත් එපා. මේකේ සාසනය පණ තියෙන එක. කවදා හෝ Tamanට මේ සතිය පිහිටවල සති මාත්‍රාව ඊට පස්සේ ඒක කායනුපස්සනාව වේදනානුපස්සනාව වශයෙන් සතිය පොඩ්ඩක් මුල් බැහැගෙන යනකොට තීරණ පටන් ගන්නවා අපි මේ කරපු ආයෝජනයේ තියෙන වටිනාකම. මේක හරියට මේ පොඩි දරුවෙකුට මහන්සියලා හරි කවන්නේ කියලා දීලා ඒ දරුවගේ කටේ කිරිසුදු යන්න ඉස්සලා මේ සතිය කියන්නේ මේකයි කියලා කියන්න පුළුවන් වෙලාවක් එනවනේ. පොඩි දරුවෙකුට මෙන්න මෙහෙමයි ශාන්සමන් සතිය පිහිටුවේ මෙන්න මේකටයි සතිය කියන්නේ කියලා ඒ කටහඬකින් අහලා බලනද ගිරව් කතා කරනවා. අනේ ඉදාට තියෙනවා ඉදා ඉඳලා ඉතින් මේක වැවෙන. ඉදා ඉඳලා මේක දිගින් දිගට යනවා. මොකද ඒ ළමයාට පුංචි කාලේ මේක හම්බෙච්චාම ලොකු අයටත් එහෙමයි මේ සතිය කියන දේ කොයි වෙලාවක හෝ හිතක තැම්පත් වුණොත් අය නිවන් දැකලා මිසක් අයින් කරන්න නම් බෑ. මේ සතිය කියන දේ කොයි වෙලාවක හරි අපි හිතේ තැම්පත් කරොත් ඒක මොන જાති කරොත් මකන්න බෑ. ඒ නිසා මොන වියදමක් හරි කරලා මොන දහං ගැටයක් හරි දාලා මොන දේ හරි කරලා අපි නෑදෑයින්ට අපේ යාළුවන්ට අපේ දරුවන්ට මේක අපි තැම්පත් කරලා දුන්නොත් සමහරට කාලයක් ඔක
එච්චර ඔප වැටෙන්නේ නැතුව තියෙනවා. නමුත් දිගින් දිගට වැටෙනවා. ඒකත් මේ ඒකායන කියන මාර්ගයේ වචනේ තේරුම. වෙන යන්න අතක් නැහැ. මේ වැටුණට පස්සේ කෝච්චි පෙට්ටියක තිබ්බට පස්සේ කෝච්චි පීල් එකක් උඩ හරවන්න බෑනේ ආයේ. තිබ්බ තමයි. බුදුජානසේ ඒකට 45 අවුරුද්දක් දවසට 75 20 ඇවිදිමින් සපත්තු සෙරිපුවත් නොදා දවස් ගණන් ගිහිලා තියෙන එක්කෙනෙක් සෝවන් කරා. පොඩි වැඩක් නෙමෙයි. එවැනි પરම්පරාවක් අපිට ඇවිල්ලා තියෙනවා 2560 පැන්න. තාමත් මේක තියෙනවා. ඒ නිසා එකක් තමයි අපි මේක හොඳට තේරුම් ගන්න. දෙක තමයි මැරෙන්න ඉස්සෙල්ලා එකෙකුට හරි කියලා දෙන්න බෑ. නැත්තම් මේක නිමි પરම්පරාවට යනවා. ඒ නිසා මේ සති පාසලේදී අපි තෑහින ප්‍රබෝධයෙන් ජීවත් වෙන්නේ මේ පොඩි ළමයින්ට මේක දුන්නාට පස්සේ ඒගොල්ලෝ ඒක තේරුම් ගන්න හැටි, තේරුම් ගන්න ඒගොල්ලෝ නැවත ප්‍රකාශ කරන්න හැටි, අහිංසකව. එතකොට තේරෙනවා මේකට වෙන මොනම සුදුසුකමක්වත් ඕනේ නැහැ. නිසි වෙලාවට මේක අඳුරලා දෙන්න පුළුවන් නම් ඒගොල්ලෝ ඒක අතර ගත්තට පස්සේ ඒගොල්ලෝ දිගටම මේක ජීවුන කරමින් අම්මටයි තාත්තටයි කියලා දෙනවා. පංචිබාර ගුරුවරයරටත් කියලා දෙනවා. ලොකු දෙයක් කියලා දෙනවා රටටම කියලා දෙයි. හැබැයි එතකන් ඒ ළමයි කියලා දෙනකම් අම්මත් මේකට පොළු දානවා තාත්තත් මේකට පොළු දානවා පන්ති වල ගුරුවරයෙක් පොළු දානවා ලොකු දෙරුත් පොළු දානවා අධ්‍යක්ෂකත් පොළු දානවා. ඔය පොඩි වයසට ඕවලුවට දාන්න යන්න එපා. මේ ඕවා කෙරුවොත් එහෙම ඉගෙන ගන්න එක්කුත් නැහැ කියලා. ඉතින් අපි මේට අර කුඩු බිස්නස් එක වගේ ගිහිල්ලා කුඩු මුලක් ඉගෙන ගන්නයි හදා. එක මිලක් ගහපු කුඩු මුලක් ගහපු ගමන් ආය ගලවන්න බෑ. අමලට අත තේරෙන්නේ නැහැ මොකද මේ වෙලා තියෙන්නේ කියලා. නිතිපතා මේ භාවනාව කියලා කියන්නේ නැත්නම් අපි ඒකට සතිය කියලා කියන්නේ. එනිසා මේ සතිපාසල පටන් ගත්තට පස්සේ හරි ලොකු පිබිදීමක් අපිටලු තියෙනවා. ඒකත් එක තමයි මේ ජාත්‍යන්තර වෙසක් උත්සවය ආවේ. ඉතින් මම බලාපොරොත්තු වෙන හිට නෙවෙයි අනිද්දා ඒ ලැබිලා තියෙන අවස්ථාවේ මේ ජාත්‍යන්තර පැමිණෙන හැම රජයකටම අපි මේ සතිපාසල පිළිබඳ හඳුන්වනීමක් කරන්න. ඒ නිසා ඔක්කොගෙම සහයෝගය හිතින් මට ඕනේ. එදාට මම ඕගොල්ලෝ දන්නේ නැති එකක් කරන්නේ. දැන් වෙන්නේ නැති මං ඉස්සලාම කියන්නේ. මං හිතුවෙත් නෑ මට අවස්ථාවක් ලැබෙයි කියලා. මං කියනවා එදාට මම මේ ලංකාව තුළ අත්හදාවල්ලා තියෙන්නේ. මේ මට ප්‍රතිඵල තියෙනවා. මං යෝජනා කරන ඕනම රටකට අපි එන්න අපි කියලා දෙන්න. අශෝක රජුරෝ ධර්මදූත සේවාවේ ඇරියා වගේ අපිට දැන් දෙන්න දෙයක් තියෙනවා රටවල් වලට. ඒ දින දී කවදාකවත් විශ්ේෂණේ නෙවෙයි කළ හැක්ක හැම ප්‍රශ්නයකටම උත්තරයක් අද දීලා තියෙන්නේ අපි මේ බීපු කුරුම්බ කොඹයක් වගේ සතියේ නැති බුද්ධ ධර්මයක් දීලා තියෙනවා. අපි උත්සාහ කරනවා ඒ තැඹිලි ගෙඩියක් දෙන්න. ඉතින් ඒ නිසා හැම කෙනෙක්ගේම මෙතෙක් ලැබිලා තියෙන සහයෝගය තාමත් ප්‍රශංසනීයයි මට පේන පැත්තෙන්. ඒ නිසා තම තමන් සතිය වැඩිම තමයි මේකට දෙන්න තියෙන ප්‍රධානම ධෛර්යය. ඒක liver වෙලා අපි යහ කල්පනා වේති කරන්න ඕනේ. අපිට මේ කාවේ මොන විදියටද අහඹු තාලයකට මේක අපේ ජීවිතයට සම්බන්ධ වුනේ. ඒකෙන් අපි ජීවිතේ සකස් කරගන්න අතර අපි මැරෙන්න ඉස්සෙල්ලා තව එක්කෙනෙකුට මේ පණිවිඩය දෙන්න හම්බුනොත් සර්වචනංසේ ආනන්ද හාමුදුරන් කියලා තියෙනවා ආනන්ද මේක නිමි પરම්පරාව වෙන්න දෙන්න එපා කාට හරි එක්කෙනෙකුට මේක කියලා දෙන්නේ කියලා. ඒ නිසා අපි අද තියෙන මේ භාරය ඒ කියන වගකීම හරි වැඩි මොකද වෙන්නත් වැඩි ලුණු ලෝකෙම සතිය ගැන කතා කරනවා ලංකාව ඇර එනිසා මේ ගිනියන්න ඕනේ දෙන්නත් එකින් හැමතැනටම ඉතින් යන ගමනේදී මේ සීල දනාගේ සහයෝගය ලැබිලා සීල දනාට ඒකට අවශ්‍ය ආම්පන්න භාවය නැත්නම් සන්නද්ධ භාවය ලැබිලා ඒ දහිතේ පිණිස අද දවසේ වැඩ පිළිල හේතු ආසනාව වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපේ ධර්මදේශනා නිමාව